ආයුබෝවන් මගේ යාළුවෝ හැමෝටම. ඔන්න තෙරවිලි හබ් YouTube channel එකෙන් ඔයාලට අදත් අරන් ඇවිල්ලා තියෙන්නේ ඇස් රවට්ටන විදිහේ අමුතු ප්‍රශ්නයක්. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු මේ ප්‍රශ්නයට. ඔයාලා මේ වීඩියෝ එක දිහා හොඳින් බලන්න. කාර් එකක් ඉස්සරහට යනවා පෙනෙයි. තව කාර් වගයක් එහෙන් මෙහෙන් දානවා පෙනෙයි. හරි, දැන් ඒක නෙමේ කතාව. ඔයාලා මේ රතු පාට කාර් එක දිහා විතරක් බලන් ඉන්න. ඒ රතු පාට කාර් එක දිහා විතරක් බලන් ඉද්දි කාර් එක ඉස්සරහට යනවා පෙනෙයි. බොරු නම් බලන්න. ඉස්සරහට යනවා පේනවා. දැන් ඔයා මේ පාරේ තියෙන සුදු ඉරි දිහා බලන් ඉන්න. ඔයාට කාර් එක රිවර්ස් එකට පස්සට යනවා පෙනෙයි. බොරු නම් සුදු ඉරි දිහා විතරක් බලන් ඉන්න. රතු කාර් එක දිහා බලන් ඉද්දි කාර් එක ඉස්සරහටයි, සුදු ඉරි දිහා බලන් ඉද්දි කාර් එක පස්සටයි යනවා පේනවා නම් අපේ ඇස් අපිව රවට්ටනව නේද? හොඳට හිතලා බලන්න. එහෙනම් මේ වීඩියෝ එකත් මේ විදිහට අවසන් වෙනවා. අපි ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. මතක ඇතුව මාව සබ්ස්ක්‍රයිබ් කරන්.